අපි ටික දවසක් තිස්සේ බලාගෙන හිටපු සුපිරි කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා, ප්‍රින්ටඩ් කලෙක්ෂන් එකක්. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක ජොයින් වෙන්න වැඩි විස්තර දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරගෙනම තියාගන්න අපේ චැනල් එක. අපි මුලින්ම ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා එමු. අපි මුලින්ම බලමු අපේ ෂොප් එකට කොහොමද යන්නේ කියලා. ඔයාලා ඔල්කොට් මාවත පැත්තෙන් එනවා නම් දෙවෙනි හරස් වීදියෙන් හැරිලා මෙහෙම ඉදිරියට එනකොට ඔයගලන්ට හතරමං හන්දි තුනක් පහු වෙනකොට තමයි කේසර් ස්ට්‍රීට් එක හම්බ වෙන්නේ. එතනින් ඔයගොල්ලෝ දකුණු අත පැත්තට මෙන්න මේ විදියට හැරිලා ඔන්න ඔහොම ටිකක් දුර යන්න ඕනි. White and White shop එක පිහිටලා තියෙන්නේ වම් අත පැත්තේ. ඔයාලා මෙන්න මේ විදියට ඉස්සරහට යනකොට වම් අත පැත්තේ චූටි කඩවල් පේළියක් පහු කරගෙන ඉස්සරහට යන්න ඕනි. ඔන්න ඔහොම යනකොට ඕගලන්ට මෙන්න මේ බිල්ඩින් එක දැක ගන්න පුළුවන්. ගෝල්ඩන් ටෙක්ස් කියන බිල්ඩින් එක යටතේ තමයි පල්ලෙහා තමයි තියෙන white and white ගහපු බෝඩ් එක. අන්න ඒ පුංචි පාර දිගේ ඇතුළට යන්න ඕනි. මේ පාරේ ඕගොල්ලෝ කෙළවරටම යන්න ඕනේ. කෙළවරටම ගියාම පස්සේ තමයි ඔයගලන්ට white and white shop එක දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, අපි යමු දැන් ෂොප් එකට. She moving like. Good morning ඔයාලා හැමෝටම මෙන්න ලස්සන මැටීරියල්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. White and White shop එකේ address details contact numbers තමයි මේ තියෙන්නේ. මම මේ විස්තර අපේ description box එකෙත් සඳහන් කරලා තියෙනවා. ඔයාලට වැඩිදුර විස්තර එයාලා හා සම්බන්ධ වෙලා කතා බහ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනට ඇවිල්ලා wholesale price වලටම cut loan මිලදී ගන්නත් පුළුවන් යාරයක් දෙකක් වුණත්. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away. As you fade away. කොළඹට පිටින් ඉන්න දුර ඉන්න කට්ටියට ඔන්න ඔන්ලයින් විදියට ඕඩර් කරගන්න පුළුවන් මගේ මුතුකුඩ මැදුර WhatsApp number එක හරහා. කොළඹට ළඟ කෙනෙක් නම් හොඳම ඔප්ෂන් එක තමයි මේ ෂොප් එකට විසිට් කරලා ලස්සන ලස්සන මැටීරියල්ස් බලලා ඔයාලට කැමති දේ සිලෙක්ට් කරගන්න එක. එතකොට ඔන්ලයින් ඕඩර්ස් ගන්න කට්ටියට රිටේල් ප්‍රයිස් වලට තමයි මම සේල් කරන්නේ. ඔයාලා ෂොප් එකට විසිට් කරොත් හෝල්සේල් ප්‍රයිස් වලට මිලදී ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ කට්ලෝන් මැටීරියල්ස් දෙක බලන්නකෝ. වෙනසක් පේනව නේද? එකක් බැක්ග්‍රවුන්ඩ් එක වයිට් කලර්, අනිත් එකේ බැක්ග්‍රවුන්ඩ් එක පින්ක් කලර්. ඔන්න ඔය විදිහේ චූටි චූටි වෙනස්කම් එක්ක ලස්සනම ලස්සන ප්‍රින්ටඩ් කලෙක්ෂන් එකක් තමයි මේ පාර ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාට ඕන කරන ඩිසයින් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපිට එවන්න. මෙන්න මේ ඩිසයින් එකෙන් මෙච්චර යාර ප්‍රමාණයක් තමයි ඕනේ කියලා. එතකොට අපි බිල් එක හදලා ඔයාලට ඩීටේල්ස් දානවා මෙන්න මේ විදිහටයි පේමන්ට් වෙන්නේ. අපේ බැංක් ඩිපොසිට් තමයි යන්නේ. කෑෂ් ඔන් ඩෙලිවර් COD කියන මෙතඩ් එක නැහැ අපේ. ඔන්ලයින් ගන්නවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් බැංක් ඩිපොසිට් හරි ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් හරි කරලා ස්ලිප් ඉමේජ් එකත් එක්ක ඇඩ්‍රස් ඩීටේල්ස් දාන්න ඕනේ. ඒ වගේම කුරියර් ගාස්තුව ඔයගොල්ලෝ බඩු ලැබුණම රයිඩර්ගේ අතට තමයි දෙන්න ඕනේ. යාර හතරකට හාරසීයත් පන්සීයත් අතර ගාණක් තමයි කුරියර් චාර්ජ් එක වැටෙන්නේ. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away. ඔයාලට තවත් දෙයක් කියන්න තියෙනවා. අපේ තියෙනවා WhatsApp group එකක්. මම මෙතන අපේ description box එකේ ඒකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එක හරහා අපේ group එකට join වෙන්න. දැන් එන designs පිළිබඳව අපි group එක හරහා දැනුවත් කිරීම කරනවා. එතකොට ඔයගලන්ට කැමති දෙයක් තියෙනවා නම් එතනින් බලලා ගන්නත් පුළුවන්. कभी कभी तो लगे जिंदगी में रही ना खुशी और ना मजा। මේ තියෙන කට්ලෝන් ඔක්කොම 60 පළල තමයි සයිස් එක. ඉතින් ඔයාලා මහනකොට මහන එක්කෙනත් එක්ක කතා බහ කරන්න 60 පළලින් කොච්චර ප්‍රමාණයක් යනවද කියලා ඔයාලගේ ඇඳුමකට ප්‍රමාණය එහෙම අහලා අපිට කියන්න කොච්චර ප්‍රමාණයක් ඕනද කියලා. මොකද ඔයාලා මහන ඩිසයින් එක අනුව ඒක එහා මෙහා වෙන්න පුළුවන් හින්දා යාර ප්‍රමාණය මුලින්ම මේ මහන කෙනත් එක්ක දැනුවත් වෙලා අපිත් එක්ක කතා කරන එක ගොඩාක් හොඳයි.. कभी कभी तो लगे हर दिन मुश्किल और हर पल एक सजा। ඉතින් ගොඩක් කට්ටිය අහනවා මේක මෙච්චර ප්‍රයිස් වැඩි මොකද කියලා. ඇත්තටම කට්ලෝන් වල අපි කරන්නේ බෙස්ට්ම කොලිටි තියෙන කට්ලෝන් එක විතරයි. ඉතින් මේ කොලිටි එක වෙන තැන්වල ඔයාලට ගන්න නෑ. මේවා ඔක්කොම ෆුල් කොටන් මැටීරියල්ස්. ඉතින් ඒවයේ කොලිටි එක කලින් ගත්ත කට්ටියගේ රිවිව්ස් බලලා ඔයගොල්ලන්ට අප්ඩේට් වෙන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා, අපේ Facebook page එක එක්කත් එකතු වෙන්න යෝ කලෙක්ෂන් එක. ඒ වගේම TikTok එක හරහත් එකතු වෙන්න. නිතර මම රීල්ස් අප්ඩේට් කරනවා, අලුතෙන් එන ඩිසයින්ස් ඒවයෙත් දානවා. එතකොට අපෙන් යන ඕඩර්ස් පිළිබඳවත් ඔයගොල්ලන්ට ඒවයෙන් බලා ගන්න පුළුවන්. මේ පාර ප්‍රින්ටඩ් කලෙක්ෂන් එක නම් මාර පිස්සුවක්, එකකට එකක් වෙනස් වෙලා හරිම ලස්සන කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙන්නේ. එකක් ලස්සනයි කියලා හිතනකොට ඊළඟ එක දකිනකොට ඒක ඊට පස්සේ ලස්සනයි කියලා හිතෙනවා. මොකක් ගන්නද කියලා හිතාගන්න බැරි තරමට හරිම ලස්සන කලෙක්ෂන් එකක් තමයි මේ පාර ඇවිල්ලා තියෙන්නේ. ඔයාලටත් එහෙම දැනෙනවද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි අපේ අදහස් ෂෙයා කරගමු. එතකොට තමයි මේ ගමන ගොඩක් ලස්සනට යන්න පුළුවන් වෙන්නේ. ගොඩක් අපේ ප්ලේන් කලර්ස් තියෙනකොට ඉල්ලපු මැටීරියල් එකක් තමයි ප්‍රින්ටඩ් සෙට් එකක් නැද්ද තාම ආවේ, ප්‍රින්ටඩ් සෙට් එකක් කෝ තාම එහෙම කියලා කමෙන්ට්ස් ගොඩාක් ආවා. ඉතින් මේ පාර අපි ඒ වෙනුවෙන් ඔයාලා වෙනුවෙන්ම ඔයාලට මෙන්න මේ ප්‍රින්ටඩ් සෙට් එක අරගෙන ආවා. ඉතින් ඔයාලට ඕන කරන දේවල් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. ඔයාලා ආස ඩිසයින්ස් තියෙනවා නම් එතකොට අපිට ඊළඟ ඕඩර්ස් දානකොට මේ ඩිසයින්ස් ඒවා ගෙන්නන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ, ෆොටෝස් වලින් හරිම ඩිසයින් එකේ කලර් එක කැප්චර් කරන්න අමාරුයි. ඉතින් ඒකයි ගොඩක් දුරට අපි වීඩියෝස් වලින්ම හරිම කලර් එක කැප්චර් කරන්න උත්සාහ ගන්නෙ. ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. එතකොට අපේ කලින් කට්ලෝන් වල දාපු වීඩියෝසුත් බලන්න. මම දාපු බැංකොක් කොටන් මැටීරියල්ස් තියෙන කට්ලෝන් එක වීඩියෝ එකේ තාම බැංකොක් කොටන් මැටීරියල්ස් තියෙනවා. ප්ලේන් කලර්ස් ඔයාලට ගන්න පුළුවන්. මේ පහලින් පෙන්නන්නේ අන්න ඒ වීඩියෝ එක. ඔයාලා තාමත් බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න. ඒකේ white collection number 1 set එක out of stock, අනිත් ඩිසයින්ස් ගන්න පුළුවන්. තවත් සතුටු කාරණයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තියෙනවා. මම YouTube එකේ subscribe 10,000 limit එක පැන්නා. ඒ කියන්නේ දැන් subscribe 10,000ට වැඩි channel එකක් තමයි මගේ තියෙන්නේ. ඉතින් ගොඩක් සතුටුයි මේ හැමදේම ලැබුණේ ඔයාලා හින්දා ඇත්තටම ගොඩාක් සතුටුයි. ඉතින් එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා..